සුබ දවසක් මගේ යාළුවෝ හැම දෙනෙක්ටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Deneth Bro YouTube channel එකකින් ගේන Filmora video series එකේ 4 වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් ඔයාලා කලින් වීඩියෝ බලලා ආවේ නැත්නම් මේ උඩින් වැටෙන කාඩ් එකෙන් හරි පල්ලෙහා description area එකේ දාලා තියෙන Filmora video editing වීඩියෝ ටික බලලා එන්න. මම ඒවල Filmora basic editing ගැන තමයි කියලා දෙන්නේ. ඒක නිසා ඔයාලා අනිවාර්යයෙන්ම ඒ වීඩියෝ ටිකත් බලන්න. ඔයාලා මේ වීඩියෝ බලන්න නැතිව මේ වීඩියෝ එක බැලුවොත් ඔයාලට ගොඩක් දේවල් තේරෙන්නේ නැති වේවි. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ වගේ background blur text effect එකක් Filmora එකෙන් හදාගන්න විදිය. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඊට කලින් මගේ channel එක subscribe කරලා නැති අය දැන්ම ගිහින් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell button එකත් all දාගත්තොත් මං වීඩියෝ එක දාපු ගමන් ඔයාලට notification එකක් එනවා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. හරි මම Filmora video editor එක open කරගන්නවා. ඒ වගේම මම අද use කරන video clip එකත් මම project panel එකට import කරගෙන තියෙන්නේ. ඉතින් මම මේ video එක drag කරලා අපේ timeline එකට මෙන්න මේ විදිහට දාගන්නවා. ඊට පස්සේ මට ඕන මේ video එක blur කරගන්න. ඒකට මම කරන්නේ මෙතනින් මේ effect tab එකට ගිහිල්ලා square blur කියන effect එක තෝරගන්නවා. ඊට පස්සේ මම මේ effect එක drag කරගෙන ඇවිත් අපේ main video clip එකට උඩ layer එකට ගෙනත් දාගන්නවා. ඔයාලට පේන මැදි program monitor එකෙන් අපේ video එක blur වුණා. හරි ඊට පස්සේ මට අවශ්‍යයි text එකක් add කරගන්න. ඒකට මම කරන්නේ titles වලට ගිහිල්ලා මට අවශ්‍ය text එක මේ විදිහට drag කරගෙන ඇවිත් අපි කලින් දාගත්ත square blur effect එකට උඩ layer එකට මෙන්න මේ විදිහට drop කරගන්නවා. ඉතින් දැන් වීඩියෝ එක ප්ලේ කරලා බැලුවොත් මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මම මේ ටෙක්ස්ට් එක එඩිට් කරගන්නවා. ඒකට මේ ටෙක්ස්ට් එක ඩබල් ක්ලික් කරලා මේ ඔක්කොම highlight කරලා මට අවශ්‍ය ටෙක්ස්ට් එක ලබා දෙනවා. ඉතින් මම මෙතනට Deneth Bro කියලා type කරගන්නවා. ඊට පස්සේ මෙතනින් මම OK කරනවා. ඊට පස්සේ මම ඊට යටින් තියෙන මේ ටෙක්ස්ට් එකත් ඒ විදිහටම එඩිට් කරගන්නවා. ඉතින් ඔයාලා මගේ කලින් Filmora videos ටික බැලුවා නම් ඔයාලට පුළුවන් මේ ටෙක්ස්ට් කස්ටමයිස් කරගන්න. මේ ටෙක්ස්ට් වලට fonts, animations, colors දාන හැටි ඉතාමත් සරලව මගේ කලින් videos වලින් බලා ගන්න පුළුවන්. ඒක නිසා ඔයාලට පුළුවන් මගේ channel එකට ගිහින් playlist වල Filmora video editing කියලා තියෙන playlist එක මුල ඉඳන්ම බලන්න. එතකොට ඔයාලට text එකක් customize කරන විදිහ, glitch effect හදන විදිහ වගේ basic editing වල ඉඳන් advanced editing වෙනකන් ඉතාමත් සරලව ඉගෙන ගන්න පුළුවන්. හරි මට දැන් අවශ්‍යයි මේ square blur effect එක edit කරගන්න. ඒකට මම මේ effect එක double click කරගන්නවා. ඉතින් double click කරාම අපිට square blur එකට අදාළ settings ටික open වෙනවා. ඉතින් මම මෙතනින් size එක එකක් විදියට හදාගන්නවා. ඔයාලත් ඔයාලගේ වීඩියෝ එකට ගැලපෙන විදියට මෙතන size එක change කරගන්න. ඒ වගේම ඊට යටින් තියෙන alpha value එක මම 95ක් විතර දාගෙන මෙතනින් මේ window එක OK කරගන්නවා. ඊට පස්සේ මට අවශ්‍යයි මේ effect එකේ සහ title එකේ duration එක තරමක් දුරට වැඩි කරගන්න. ඉතින් ඒකට මම කරන්නේ මෙන්න මේ විදියට blur effect එක සහ title එක select කරලා mouse cursor එක මෙතන clip දෙකේ end එකට ගෙනියනවා. එතනට ගියාම ඔයාලට පේනවා ඇති අපේ cursor එක change වෙනවා. ඊට පස්සේ මෙතන end එකෙන් ඇදලා මට අවශ්‍ය ගානට effect එක සහ title එකේ duration එක වැඩි කරගන්නවා. ඉතින් දැන් අපි වීඩියෝ එක ප්ලේ කරලා බැලුවොත් අපිට ලස්සන background blur text effect එකක් බලා ගන්න පුළුවන්. ඉතින් කියන්න ඕන ඔයාලා මේ title එකක් ගන්නකොට animation නැති title එකක් use කරනවා නම් ගොඩක් හොඳයි. මොකද animations තියෙන title එකක් ගත්තොත් අපි හදාගන්න වීඩියෝ එක slow වෙනවා. ඒ වගේම ඔයාලා මගේ කලින් Filmora video editing videos ටික බලලා આવොත් ඔයාලට පුළුවන් මේ text එකට strokes, colors වගේ ගොඩක් edits use කරලා මේ background blur text effect එක තවත් ලස්සන කරගන්න.
හරි ඉතින් මම හිතනවා මං අද වීඩියෝ එකෙන් කියලා දීපු දේවල් ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් කරලා කමෙන්ට් කරලා යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලා Facebook, Instagram වගේ සෝෂල් මීඩියා වල ඉන්නවනම් Deneth Bro කියලා සර්ච් කරලා අනිවාර්යයෙන්ම ෆලෝ කරලා සෙට් වෙන්න. ඒ වගේම ඉදිරියේදී තවත් අලුත් ටෙක් වීඩියෝස් සහ මේ වගේ Filmora editings ගැන වීඩියෝස් මගේ channel එකෙන් ඔයාලට ලබා දෙනවා. ඒත් එක්කම කියන්න ඕන ඔයාලා තාම Deneth Broව subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell button එකත් all දාගත්තොත් ඔයාලට පුළුවන් මම මේ වගේ වටින වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ඔයාගේ අතේ තියෙන ස්මාර්ට් ෆෝන් එකටම ගෙන්න ගන්න. එහෙනම් ඉතින් මේ විදිහේ තවත් අලුත් වීඩියෝ එකකින් ළඟදිම හමු වෙමු.